Hello, welcome back. Right. Okay. ඉතින් අපිට මේ section එක කතා කරන්න තියෙන්නේ floating ගැන. අපි ඒක ගැන කතා කරමු. ඉතින් floating කියන්නේ මොකක්ද කියලා ඔයාලට එකපාර idea එකක් ආවේ නැත්නම් ඒක ගැන කලබල වෙන්න එපා. අපි මේ වැඩේ කරගෙන යද්දී ඔයාලට ගොඩක් පැහැදිලියි. මොකද සමහර වචන වලට සිංහල තේරුම් හොයනට වඩා ඒකේ ඉංග්‍රීසි වචන මේක තේරුම් ගන්න එක ගොඩක් ලේසි. Right. Okay. ඉතින් මම අපි කලින් වැඩ කරගෙන notepad එකේ තියෙනවා. මම මේ notepad එකේ පොඩි වෙනස්කම් ටිකක් කරගන්නවා. දැන් අපිට ඉස්සරහට ටික කරගන්න ලේසි වෙන්න වගේම වැඩ කරද්දී ඒක තේරුම් ගන්න ලේසි වෙන්න. Right. මම මේකේ width එක මුලින් මෙතන 75% කියලා තියෙන එක මම මෙතනට දාගන්නවා 300 පික්සල් වගේ දාගන්නවා මේක පික්සල් වලින් දාගන්නවා right අපි සේව් කරන් බලමු right okay ඊට පස්සේ මම මෙතන යට තියෙන section එකට මෙන්න මෙතන section එක අපි මේ division එක වෙන් කරලා නැති there are some text 1 there are some text 2 කියන එක මම division එකට include කරගන්නවා right okay අපි division එකට දාගමු okay මෙතන division එක close කරගන්නවා right ඊට පස්සේ මම division එකට class එකක් දෙනවා මෙතන අපි මේ උඩ division එකට දෙමු first section කියන එක ඒක ලේසි අපිට පස්සේ වැඩ කරන් යද්දි first section කියලා දෙනවා right okay ඊට වගේම මම දෙවෙනි division එකට අපේ පල්ලෙහා තියෙන division එක දෙනවා class සමානයි second section කියලා දෙනවා right okay ඊට පස්සේ මම අපි මෙතන උඩ red කියලා හදාගත්ත section එකට මම rename කරනවා මේක first section කියලා ඒ වගේම මේකේ color එක red background color එක තියෙනවා අපි gray color එක තියෙනවා right අපි ඊපස්සේ අනිත් ඒකත් අපි color code එකක් ගමු මොකක් හරි අනිත් මේ පල්ලෙහා තියෙන section එක colors කරගන්න right okay අතන මම ගාගෙන color picker tool එකක්. ඒකේ මම color එක pick කරගන්නවා. අපි ගමු මේක. මේ color එක. right okay. right. මම මෙතන section දෙවෙනි section එකට මම මෙතන class එකක් open කරගන්නවා. CSS section එකේ අපේ කියන්නේ style වල right. okay. second section ඊටසේ සගලවර හන්දාලවන් section එක මේ අපේ CSS එක open කරගෙන style එක right මම එතනට details ටික add කරනවා color අපි දෙන color code එක මොකක්ද right okay ඒ වගේම right අපේ background color විදිහට දෙමු ඒ වගේම අපි ටෙක්ස්ට් කලර් එකක් දෙමු මෙහෙම white කියලා දෙමු right ඊට අපි width එක මේකට දෙමු මේකට 300 pixel කියලා width එක දෙමු all right okay right මේක save කරන් බලමු okay cool right දැන් මට ඕනේ අපි බලමු මට ඕනේ දැන් මෙතන මේක එකට එකක් පල්ලෙහානේ තියෙන්නේ මට ඕනේ මේ first section එකේ දකුණු පැත්තෙන් තමයි මට මේ second section එක display වෙන්න ඕනේ right okay මම එකට කරන වැඩේ තමයි මෙතන first section එකට මම එනවා පළවෙනි section එකට ඇවිල්ලා මෙතන type කරනවා float කියලා type කරනවා type කරලා මෙතන left කියලා දෙනවා right මම පළවෙනි section එකට left කියලා දුන්නාම උතර මේ පළවෙනි section එක හැමතිස්සෙම වම් පැත්තට වෙන්න තියෙන්නේ. ඒතකොට මෙතනින් මේ පැත්ත මෙයා ෆ්‍රී කියලා තමයි සලකන්නේ. මම මෙතන මේ ෆ්ලොට් කියන එක දුන්නේ නැත්නම් මෙයා සලකන්නේ සම්පූර්ණයෙන්ම මෙන්න මේ කොටස මෙතනට එනකම්ම ෆ්‍රී කොටසක් නෙමෙයි මේක සම්පූර්ණයෙන්ම යූස් වෙනවා කියලා සලකන්නේ මෙතනට එනකම්ම. හැබැයි මම මෙතන left කියලා දුන්නාම මෙයා මෙතන මේ margin එක ඉවර වෙන තැනින් මෙයා සලකනවා මේ කොටස ඉවරයි කියලා. ඒ වගේ මේ පැත්ත ෆ්‍රී කොටසක් විදිහට. right. මම මේක save කරගන්නවා. save කරලා අපි refresh කරලා බලමු. ඊට පස්සේ මම යට දෙවෙනි section එකට ඇවිල්ලා ඒකටත් දෙනවා float කියලා දීලා මම එකට left කියලා දෙනවා right okay අපි දැන් බලමු මේක save කරලා කොහොමද run වෙන්නේ කියලා right ඉතින් මට දැන් ඕනේ මගේ පළවෙනි section එක හැමතිස්සෙම වම් පැත්තේ තියෙන දෙවෙනි section එක අපේ මේ window එක කොච්චර size කරත් හැමතිස්සෙම දකුණු පැත්තේ තියෙන තමයි මට ඕනේ right okay මම මෙතන ඇවිල්ලා float වලට ඇවිල්ලා අපේ දෙවෙනි section එක මම
right විදිහට දෙනවා. දීලා අපි save කරලා බලමු. right okay. ඉතින් අපේ දැන් පළවෙනි section එක තියෙන්නේ හැමතිස්සෙම වම් පැත්තේ. ඒ වගේම දෙවෙනි section එක තියෙන්නේ දකුණු පැත්තේ. මම මේක කුඩා කරගෙන ආවොත් මෙතනට ඇවිල්ලා අපේ 300 පික්සල් වලට ඉඩ අඩු වෙච්ච ගමන්ම මේ දෙවෙනි section එක පල්ලෙහාට බහිනවා. මොකද මෙතනට එනකන් 300 පික්සල් නෑ. ඒ හින්දා මෙයා පල්ලෙහාට නෑ. හැබැයි 300 පික්සල් මෙතන වම් පැත්තේ තියෙනවා නම් දෙවෙනි section එක එතනටම ගානට මැච් වෙලා හිටිනවා. right. බලන්න දැන් වම් පැත්තේ තියෙන section එක දකුණු පැත්තේ තියෙන තව section එකක්. right okay. දැන් මට ඕනේ මගේ වම් පැත්තේ දකුණු පැත්තේ section දෙකක් තියෙදි. ඒ කියන්නේ හිතන්න වෙබ්සයිට් එක වම් පැත්තේ මෙනු එකක් තියෙනවා. ඒ වගේම දකුණු පැත්තේ මෙනු එකක් තියෙනවා. මැද්දෙන් content එක. එහෙනම් නැත්නම් මැද්දෙන් blog එක තියෙනවා. right. ඒ වගේ වෙලාවට මට කරන්න ඕනේ මම තවත් division එකක් මෙතනින් පල්ලෙහෙන් open කරගන්නවා. right. division කියලා දාගන්නවා. මම හිත වගේම class එකේම නම් කරන class එකක් දෙනවා මෙතනට. මම මෙතන දෙනවා non float කියලා දෙනවා. right. ඊළඟ division එක close කරගෙන වගේම මෙතනින් division එක close කරගත්තා. right okay. මම මෙතන දාගන්න paragraph tag එකක් දාගන්නවා. right. මම මෙතන paragraph tag එක add කරනවා. අපි දාමු මොකක් හරි this is the middle block කියලා. right okay. මෙතන paragraph tag එක close කරගන්නවා. right. අපි මේක save කරලා බලමු. right. දැන් බලන්න. මෙතන වම් පැත්ත ආව වම් පැත්තේ පස්සේ මෙතන middle block එක තියෙනවා. ඊට පස්සේ right menu එක තියෙනවා. right. ඔයාලට දැන් මෙතන ප්‍රශ්නයක් ඇති. මම වම් පැත්තේ කියන්නේ මේ පළවෙනි section එකේ තමයි මම මෙතන මුලින්ම type කරලා තියෙන්නේ. බලන්න පළවෙනි section එක තමයි මුලින්ම type කරලා තියෙන්නේ. ඊට පස්සේ මම type කරලා තියෙන්නේ දෙවෙනි section එක. තුන්වෙනියට තමයි මම අවසානයේ මේ paragraph text එක this is the middle block කියලා text එක type කරේ. හැබැයි අපි පිළිවෙලට මේක run වුණා නම් අපේ පළවෙනි section එකේ තියෙන්න ඕනේ. ඊට පස්සේ දෙවෙනි section එකේ තියෙන්න ඕනේ. ඊට පස්සේ තුන්වෙනි section එකේ තමයි පල්ලෙහාට එන්න ඕනේ. ඇයි එහෙම ඇවිල්ලා නැති කියලා ගැටලුවක් ඇති. ඒකට හේතුව තමයි window එකේ size එක වැඩි කරද්දී මෙතන එනවා මේ පැත්තට වම් පැත්ත section එකක් තියෙනවා. ඒ වගේම මෙතන මෙන්න මේ කොටස මෙයා free විදියට සලකන්නේ. අනේ free කොටස තමයි අපේ middle block එක include වෙන්නේ. right okay. ඊට පස්සේ මෙතන දකුණු පැත්තේ අපේ right menu එක තියෙනවා. okay. හැබැයි අපිට ඕනේ අපේ වම් පැත්තේ menu එකක් තියෙනවා. දකුණු පැත්තේ menu එකක් තියෙනවා. ඒ වගේම අපේ මේ middle block එක අපිට මේ section දෙකටම පල්ලෙහා මෙතනින් තමයි replace වෙන්න ඕනේ. right. අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. අපි ඒක කරන්නේ මේකේ තියෙන floating cancel කරලා දානවා මේ තුන්වෙනි division එකේ. එහෙම නැත්නම් මේ class non float කියන division එකේ අපි floating එක cancel කරලා දානවා. right. ඒක අපි ඒක කරන්නේ කොහොමද කියලා බලමු. මම මෙතන උඩට එනවා. right okay. මම මෙතනම division එකක් open කරගන්න. division එක අපේ CSS එකේම class එක දෙන්නම් මෙතනින් non float කියලා දෙනවා. right okay. සගලව රහන් දාගන්න. ඒ අපි type කරනවා. okay. right. මම මෙතන දෙනවා clear කියලා දෙනවා. clear කියලා දීලා අම්මට clear කරන්න ඕනේ. right and both දෙකෙන්ම float වෙන එක clear කරන්න ඕනේ. මම හින්දා both කියලා දෙනවා. right okay. මම මේක save කරගන්නවා. save කරන අපි run කරලා බලමු. okay. මොකක්ද අවුලා අපි බලමු. right. මම මෙතනට colon එකක් දාලා තියෙනවා. right. right. දැන් බලන්න අපේ මෙතන left block එකේ left එකේ තියෙන menu එකේ තියෙනවා right menu එකේ තියෙනවා. ඒ දෙකට පල්ලෙහෙන් තමයි අපේ මේ මෙතන තියෙන middle block එකේ තියෙන්නේ. right okay. ඉතින් ඔයාලට දැන් ගොඩක් පැහැදිලි ඇති කොහොමද floating use වෙන්නේ කියලා. floating use වෙන්නේ අපේ මේ window එකේ ඕනේ පැත්තට දකුණු පැත්තට වම් පැත්තට අපිට අදාළ කරන element එක එන්න ඕනේ කියලා තීරණය කරන්න තමයි අපි මේ floating use කරන්නේ. අපි ඊළඟ section එකට ඊළඟ section එක positioning ගැන කතා කරමු. ඒතකොට ඔයාලට තවත් තේරෙයි කොහොමද අපි හරියට position කරන්න කියලා අපිට ඕන element එක. ඒ කියන්නේ අපිට ඕන මේ right menu කරන ඒක හරියට website එකේ නියමිත තැනකට position කරන්න කොහොමද කියලා අපි ඊළඟ section එකෙන් කතා කරමු. එහෙනම් අපි ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු.